iPhone කියලා පිළිගන්නවා තිසර bro YouTube channel එකට යාළුවෝ හැමදෙනාම. ඉතින් ඔයාලා මේ එකතු වෙන්නේ මගේ තවත් Arduino project එකක් එක්ක. ඉතින් අද මම ගෙනලා තියෙන project එක තමයි අපි කොහොමද Arduino board එකක් නැතුව PIR sensor එකත් එක්ක වැඩ කරන්න කියලා. ඉතින් මේ PIR sensor එක ගැන මගේ සම්පූර්ණ lesson එකක් මම ඔයාලට කරලා තිනවා මගේ Arduino playlist එකේ. නමුත් ඒකට Arduino board එක add කරලා තමයි මම ඔයාලට මේ lesson එක අරගෙන ආවේ. ඉතින් අද ගෙනලා තියෙන lesson එකේදී මම ඒකට Arduino board එක පාවිච්චි කරන්නේ නැහැ. නමුත් ඒ දේම අපිට කරගන්න පුළුවන්. ඉතින් මතක් කරනවා මගේ තව මෙන්න මේ lesson එකක් තියෙනවා. ඒක තමයි මෙන්න මේ relay module එක අපි කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඒක මගේ මෙතන උඩ card එකේ දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේ relay module එක නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ relay module එක යොදාගෙන අපි බලමු Arduino board එක නැතුව PIR sensor එක connect කරලා ඊට පස්සේ අපි volt 230 බල්බ් එකක් පත්තු කරන්නේ කොහොමද කියලා. ඉතින් පොඩි උදාහරණ කිහිපයක් කියනනම් ඔයාලා මේ PIR sensor එක යොදාගෙන කරලා තියෙන දේවල් තමයි ඔය shop වල සමහර ඒවල අපි ළඟට යනකොට දොර ඇරනවා. ඒ වගේම සමහර කලෝ පාරේ තියෙන ගෙවල් වල ගේට්ටුව ගාවින් යනකොට ෆ්ලෑෂ් ලයිට් එකක් වුණා. ඉතින් මේ වගේ දේවල් නිර්මාණය කරලා තියෙන්නේ මෙන්න මේ PIR sensor එකේ. ඉතින් ඒකට අද Arduino board එකක් නැතුව තමයි ඔයාලට මම මේ project එක අරගෙන ආවේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් අපේ project එකට අපි කොහොමද මේ volt 230 බල්බ් එක Arduino board එකක් නැතුව PIR sensor එක relay එකයි විතරක් connect කරලා හදන හැටි බලන්න. මේ තියෙන මගේ project එකට අවශ්‍ය වෙන දේවල්. ඉතින් මෙන්න මේ relay module එක අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මම මේක හදාගන්න හැටි ඔයාලට මගේ සම්පූර්ණ වීඩියෝ එක මෙතන උඩ card එක add කරලා තියෙනවා මේ relay module එක අපි කොහොමද ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් relay module එක හදාගන්න. ඉතින් මාගාව මේ හදපු module එක තියෙනවා. ඉතින් ඒක සම්බන්ධ කරගෙන මම අද ඔයාලට කියා දෙන්නම් කොහොමද අපි PIR sensor එකත් එක්ක Arduino board එකක් නැතුව වැඩ කරන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලම ඔයාලා මේ card එකෙන් බලලා මේ විදිහට relay module එක හදාගන්න. එතකොට ඔයාලටත් පුළුවන් ගෙදරදීම relay module එක හදලා මේ විදිහට PIR sensor එක සම්බන්ධ කරන්න. ඉතින් මම PIR sensor එකත් මේ විදිහට ගන්නවා. ඉතින් මේකේ pins තියෙන හැටි මම ඔයාලට කලින් කියා දීලා ඇති. ඉතින් මෙතන තියෙනවා VCC pin එක, ඒ වගේම output pin එක, ground pin එක. ඉතින් මේකෙත් මට කියන්න බැරුණා. මේකෙත් ඔයාලට මම කියා දෙන්නම්. මෙතන තියෙනවා අපේ VCC pin එක, ඒ වගේම මැද තියෙනවා output pin එක, මෙතන තියෙනවා කොනේ ground pin එක. ඉතින් ඒ විදිහට තමයි මේ දෙකේම pins තියෙන්නේ. ඉතින් මම ඒක ඉස්සෙල්ලා සම්බන්ධ කරගන්න මෙන්න මේ වගේ holder එකක් මම හදාගත්තා. ඒ කියන්නේ holder එකෙන් මේ පැත්තේ ධන ඍණ අග්‍ර දෙක මම කෙලින්ම අපේ relay module එකටත් ඊට පස්සේ ඒ අග්‍රයෙන් අනිත් පැත්ත මේ PIR sensor එකට සම්බන්ධ කරන විදිහට තමයි මම මේක හදාගත්තේ. ඉතින් මම ඉස්සෙල්ලා සම්බන්ධ කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මෙන්න මේ නිල් පාට wire එක තමයි ground wire එක. මම ඒක මෙහෙම සම්බන්ධ කරන්නම් relay module එකට. ඊට පස්සේ මෙන්න මේ අලු පාට හුරු wire එක ඒක තමයි මම VCC in එක විදිහට ගන්නෙ. ඒකත් මම මෙහෙම සම්බන්ධ කරන්න. ඊට පස්සේ මේ වයර් එක තමයි මම මෙතන පවර් එක දුන්නේ මෙන්න මේ හෝල්ඩර් එකෙන්. ඉතින් ඒ විදිහට මම ග්‍රවුන්ඩ් එක ආයි නැවතත් මේ වයර් එකේ මෙන්න මේ කොනට සම්බන්ධ කරන්නම් අපේ PIR sensor එකේ ග්‍රවුන්ඩ් එක. ඊට පස්සේ මම මෙන්න මේ වයර් එකෙන් අපේ VCC in එක දෙන්න PIR sensor එකට. ඉතින් මෙන්න මේ විදිහට මම සම්බන්ධ කරගත්ත ඔයාලට පේනවා ඇති. මගේ relay module එකත් මෙන්න මේ PIR sensor එක. ඉතින් අපිට data pin එක සම්බන්ධ කරගන්න ඕන. මම data pin එක සම්බන්ධ කරගන්න මෙන්න මේ වගේ jumpers wire එකකින්. මේ විදිහට මම සම්බන්ධ කරගත්ත අපේ output pin එක ඔයාලට පේන්නේ නැති. ඊට පස්සේ ඒක මම ආයි අපේ relay module එකේ මෙතන අපේ තියෙනවා මේ pin data pin එක input කරන් relay module එකට. ඉතින් මම ඒක මෙතන මැද pin එක විදිහට තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මම ඒක මෙහෙම සම්බන්ධ කරන්න. හරි. ඉතින් අපි කනෙක්ෂන් ඔන්න මේ විදිහට සම්බන්ධ කරගත්තා. දැන් අපිට තියෙන්නේ අපිට volt 230 බල්බ් එක කොහොමද මෙතන සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් මම ඒක මේ විදිහට හදාගත්තා. ඔයාලට පේනවා ඇති. මෙතනින් plug එකට සම්බන්ධ කරන් ඊට පස්සේ අපේ එක line එකක් අපි relay module එකට මෙතන input කරන්න ඕන. ඊට පස්සේ මේ line එක කෙලින්ම අපේ volt 230 බල්බ් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මම වයර් දෙක ඉස්සෙල්ලා සම්බන්ධ කරන්නම්. ඒ කියන්නේ මෙන්න මේ පැත්තෙන් එන වයර් එක ඉස්සෙල්ලාම සම්බන්ධ කරන්න ඕන අපේ relay module එකේ මෙන්න මෙතන තියෙන common pin එකට. මම ඒක මෙහෙම සම්බන්ධ කරන්නම්. ඊට පස්සේ මේකෙන් relay එක switch කරනකොට output pin එක ඒක මම සම්බන්ධ කරන්නම් මෙන්න මෙතනට. හරි ඔයාලා දැක්ක අපි කොහොමද ඒක සම්බන්ධ කරන්නේ කියලා. හරි දැන් තියෙන්නේ අපිට මේකට පවර් එක දීලා බලන්න. හරි මම දැන් මේ විදිහට අපේ ප්‍රොජෙක්ට් එක සම්බන්ධ කරගත්තා. ඉතින් දැන් තියෙන්නේ අපිට volt 230ට අපේ මෙන්න මේ plug එක සම්බන්ධ කරලා කොහොමද මේ ප්‍රොජෙක්ට් එක වැඩ කරන්නේ කියලා පෙන්නන්න. ඉතින් මම volt 230ට ඉස්සෙල්ලාම සම්බන්ධ කරගන්නම් අපේ මෙන්න මේ volt 230 බල්බ් එකට අදාළ wire එක.
ඊට පස්සේ එහෙම සම්බන්ධ කරලා ඉවරලා මම අපේ මෙන්න මේ රිලේ එකයි PIR sensor එක වැඩ කරන්න මෙන්න මේ වගේ බැටරියක් යොදා ගන්නවා අපි මේකට පවර් එක දෙන්න. ඉතින් මම මේ බැටරිය මේ හෝල්ඩරේට මෙහෙම දාලා අපේ මෙන්න මේ දෙකට පවර් එක ලබා දුන්නාන් පස්සේ මේ රිලේ එක හරහා අපේ වෝල්ට් 230 බල්බ් එක මේ විදිහටපත් වෙනවා. ඉතින් මේක ටික වෙලාවක් තියලා ඔෆ් වෙනවා. අපි මුලින්ම පවර් දුන්නා මේ විදිහට වැඩ කරනවා. ඊට පස්සේ අපි ඔෆ් වුණාම බලමු කොහොමද අපේ PIR sensor එක අපේ motion එක ඩිටෙක්ට් කරලා මෙන්න මේ වෝල්ට් 230 බල්බ් එක ඔන් වෙන්නේ කියලා. හරි ඉවලා දැක්කා අපේ ලයිට් එක ඔෆ් වුණා. ඉතින් මම මේ විදිහට මගේ අත පොඩ්ඩක් ඉස්සරහට අරන් එන්නම්. මේකට motion එක ඩිටෙක්ට් කරන්න මෙහෙම. හරි. ඔයාලා දකින්න ඇති මෙන්න මේ PIR sensor එකේ මගේ අත සෙලවෙන එක දැකලා ඊට පස්සේ මේ විදිහට වෝල්ට් 230 බල්බ් එක පත් වුණා. ඉතින් මම මෙහෙම අත පොඩ්ඩක් තියන් ඉන්නම් මෙතනින් හෙලවෙන්නේ නැති වෙන්න. හරි. ආයි නැවතත් අපේ වෝල්ට් 230 බල්බ් එක ඔෆ් වුණා. ඉතින් මම නැවත ආයි පොඩ්ඩක් අත මෙහෙම සොලවන්නම්. හරි. ඔයාලා දකින්න ඇති අපේ මේ වෝල්ට් 230 බල්බ් එක පත් වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ප්‍රොජෙක්ට් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති ප්‍රීසෙට් දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රීසෙට් දෙකේ මෙන්න මේ ප්‍රීසෙට් එකෙන් තමයි අපේ මෙන්න මේ වෝල්ට් 230 බල්බ් එක පත් වෙලා තියෙන වෙලාව වැඩි කරගන්න. ඉතින් මේ ප්‍රීසෙට් එක මෙහෙම කරකාලා පුළුවන් අපේ වෝල්ට් 230 බල්බ් එක සම්බන්ධ කරලා තියෙන දැන් මේ වෙලාවේ. ඉතින් මේ බල්බ් එක පත් වෙන ඩිලේ එක වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ ප්‍රීසෙට් එක හරහා බලන්න පේනවා ඇති. ඉතින් ඒකෙන් තමයි අපි ඒක කරන්නේ. ඉතින් මෙන්න මෙතන තව ප්‍රීසෙට් එකක් තියෙනවා. ඉතින් මේකෙන් කරන්නේ අපේ මෙන්න මේ PIR sensor එකේ අපේ ඩිටෙක්ට් කරන පරාසය වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒක අපි ඩිටෙක්ට් කරන පරාසය වැඩි කරගන්නේ මෙන්න මේ ප්‍රීසෙට් එක හරහා. ඔයාලට පේනවා ඇති මේ ප්‍රීසෙට් එක හරහා තමයි අපේ මෙන්න මේ පරාසය අපි අඩු වැඩි කරගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ PIR sensor එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම නිතරම මේකේ motion එකක් දෙන හින්දා මේ ලයිට් එක පත් වෙලම තියෙනවා. ඉතින් මම ආයි නැවත මේක මෙතනින් මෙහෙම තියන්න. ඊට පස්සේ ටික වෙලාවකින් අපේ ඩිලේ එකත් එක්ක බලලා මෙතන ඩිලේ එකත් එක්ක මේ ලයිට් එක ඔෆ් වෙලා යනවා. හරි ඔයාලා දැක්ක අපි කොහොමද මේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න කියලා. ඉතින් අද මේ ප්‍රොජෙක්ට් එකේ මම ඔයාලට බේසික් දේ තමයි අරන් ආවේ කොහොමද අපි arduino board එකක් නැතුව relay module එකේ PIR sensor එක වැඩ කරලා කොහොමද වැඩ කරන්න කියලා. ඉතින් ඔයාලට මේ ලයිට් එක වෙනකොට පුළුවන් ඔයාලට වෙන දෙයක් වුණා සම්බන්ධ කරලා මේ PIR sensor එකෙන් එන motion detect එකට ඔයාලට වැඩ කරන්න. ඉතින් මතක් කරනවා වෝල්ට් 230ත් එක්ක වැඩ කරනකොට ගොඩක් පරිස්සමින් වැඩ කරන්න ඕන. මොකද ගොඩක් අනතුරුදායකයි අපේ වෝල්ට් 230ත් එක්ක වැඩ කරනකොට. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා පහල කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න. ඉතින් මගේ arduino tutorial වගේම arduino ප්‍රොජෙක්ට් උත් තියෙනවා. ඒ වගේම ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් උත් තියෙනවා. ඉතින් මේ හැම දෙයකින් මම ඔයාලත් එක්ක දැනුම බෙදා ගන්නවා වගේම ඔයාලත් මේ වීඩියෝ ෂෙයා කරලා යාළුවෝ එක්ක දැනුම බෙදා ගන්න කියලා මතක් කරනවා. ඉතින් අපි තවත් අලුත් ලෙසන් එකකින් හමු වෙනකන් එතකන් ඔයාලට සුබම සුබ දවසක්.